හරි ඉතින් යාළුවෝ ඔයාලා අද ස්පෙෂල් මෙනු ඉතින් අද අරන් වෙලා දින ඔයාලට මේ පේනා වගේ ලස්සනම ලස්සන subscribe button එකක් කොහොමද ඔයාලගේ වීඩියෝ එකට කම්පියුටරෙන් ඇඩ් කරගන්න කියලා. ඉතින් ඔයාලට කම්පියුටර් එකක් නැත්නම් මම ඔයාලට මේ උඩ දාන කාඩ් එකෙන් ගිහිල්ලා ෆෝන් එකෙන් ඇඩ් කරන වීඩියෝ එක බලන්න. හරි ඉතින් අද ඉතින් අපි කතා කරා වැඩි කියලා මට හිතෙනවා. එහෙනම් අපේ channel එක subscribe කරේ නැත්නම් අනිවාර්යෙන් subscribe කරලා bell icon එක click කරලා all කරලා තියාගන්න. ඉතින් එහෙනම් අපි යමු අද අපේ වීඩියෝ එකට. ඉතින් මෙන්න මේම තමයි VSDC free video edit එක open වෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහට open වෙනවා. ඔයාලට මේක cut කරලා දාන්න පුළුවන්. මේ version update එකක් එන්නේ. ඉතින් ඔයාලට මුලින්ම කරන්න තියෙන්නේ මෙන්න මේ blank project කියන එක දෙන්න. දීලා ඔයාලට project එකේ නම දෙන්න පුළුවන්. ඉතින් මම දැන් මෙතෙන්ට my subscribe button කියලා දෙනවා. ඉතින් ඔයාලට කැමති නමක් දෙන්න පුළුවන්. එතකොට මෙතන යට ඔයාලට පේන ඇති resolution එක තියෙනවා. ඉතින් මේ විදිහ මේකේ 4K ultra HD වෙනකන් තියෙනවා. ඉතින් මම දැන් මෙතන full HD විතරක් ගන්නවා. frame rate එක එහෙම ඔයාලට තියන්න පුළුවන්. ඉතින් වීඩියෝ එකේ මේ height එකයි width එකයි height එකයි වෙනම හදන්න පුළුවන්. ඒකම මෙතන තියෙනවා ඔයාලට කැමති එක choose template උනත් මේකට add කරගන්න පුළුවන්. හරි ඉතින් එහෙනම් අපි මේක finish කියලා ඇතුළට ගිහිල්ලා බලමු. ඉතින් මෙන්න මේ විදිහට තමයි ඔයාලට VSDC free video edit එක open වෙන්නේ. ඉතින් ඔයාලට මුලින්ම කරන්න තියෙන්නේ ඔයාලඟ තියෙනම file manager එක මේ විදිහට open කරගන්න. ඊට පස්සේ ඒක minimize කරගෙන ඔයාලගේ වීඩියෝ එකක් තියෙනවා නම් ඒක මේකට add කරගන්න එක. ඉතින් මම දැන් මෙතෙන්ට පොඩි වීඩියෝ එකක් මේ විදිහට add කර ගන්නවා. මෙන්න මේ වීඩියෝ එක මම මෙතෙන්ට add කරගන්නවා. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ ඔයාලට ඕන subscribe button එකත් මේකට add කරගන්න එක. මම ඒකත් මෙන්න මේ විදිහට උඩින් add කරගන්නවා. ඉතින් subscribe button එකක් අපිට මුලදීම දාන්න ඕනේ නැති හින්දා මේ විදිහට මැද හරියට වෙන්න subscribe button එක තියාගන්න. ඊට පස්සේ ඔයාලට මේ විදිහට පේනවා ඇති මේකේ green screen එකක් තියෙනවා. නැත්නම් මම ඔයාලට play කරලා පෙන්නන්නම්කෝ. මේ විදිහට green screen එකක් ගන්නවා. ඉතින් අපි ඒක අයින් කරගන්න ඕනේ. ඒකට ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ විදිහට මේ cursor එකකින් අල්ලලා මෙතෙන්ට මේක වීඩියෝ එකේ මුලටම ඇදගෙන යන එක. ඊළඟ මේක right click කරලා video effect වලට යන්න. video effect වලට ගිහලා transparency වලින් background remove කියන එකට යන්න. මෙන්න මේකට. ඊට පස්සේ ඔයාලා මෙන්න මේක okay දෙන්න. එතකොට ඔයාලගේ background එක මේ විදිහට remove වෙලා එනවා. remove වෙලා ආවේ නැත්නම් ඔයාලා මේක touch කරලා click කරලා මෙන්න මේ key එක chroma key කියන එකට මේ pencil එක අරගෙන ඔයාලට පුළුවන් මේකේ background එක remove කරගන්න. ඉතින් අපි පොඩ්ඩක් දැන් වීඩියෝ එක play කරලා බලමු කොහොමද මේකේ button එක remove වෙලා මේ green screen එක remove වෙලා තියෙන්නේ කියලා. ඉතින් මේ විදිහට මේක remove වෙලා තියෙනවා ලස්සනට. හරි ඉතින් දැන් මේ විදිහට තමයි අපි edit කරගන්නේ. ඉතින් ඔයාලට ඕන නම් පුළුවන් මේක තවත් edit කරගන්න මේක මේ background එක blur කරලා වුණත්. ඉතින් මම ඒකත් ඔයාලට කියලා දෙන්නම්. ඒකට ඔයාලා යන්න ඕනේ filters වලට. filters වලට ගිහිල්ලා මෙන්න මේ box blur කියන එක දෙන්න. දීලා okay කරන්න. okay කරලා blur level එකට ඔයාලා මේකට 30ක් විතර දෙන්න ඕනේ. මෙන්න මේ විදිහට. මේක ඒ ගන්න තියාගන්න. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට පුළුවන් ඒක හදාගන්න. මේක අපි බලමු. මේක 30ක් දීලා මෙන්න මේ විදිහට තමයි දැන් තියෙන්නේ. ඉතින් මේක දැන් මෙහෙමම මුලින්ම blur වෙලා තියෙන එක කැතයි හින්දා ඔයාලට ඕන පුළුවන් මෙන්න මෙතනින් මේ blur එක නවත්ත ගන්න. ඒකට ඔයාලා මේ subscribe button එක පටන් ගන්න තැනට ගිහිල්ලා මෙන්න මේ යට layer එකේ මම නැත්නම් වීඩියෝ එකේ layer එක click කරන්න ඕනේ. click කරලා මෙතන ඔයාලට පේන ඇති වීඩියෝ කියලා එකක් තියෙනවා. මේ scenes වලට එහා පැත්තේ
ඊට පස්සේ ඒකට ගිහිල්ලා ඔයාලා මේ කර්සර් එක නැවතිලා තියෙන තැනින් බ්ලොක්ස් බෑ කියන එක ක්ලික් කරලා මෙන්න මේ විදිහට මෙතෙන්ට කට් කරගන්න ඕනේ. ඉතින් පස්සේ ඔයාලට මුලින් ඉඳන් ප්ලේ කරලා බලන්න පුළුවන් ඒක වැඩේ වෙලා තියෙනවද කියලා. ඉතින් මේ විදිහට ප්ලේ වෙලා තියෙනවා. ඊට පස්සේ මේක ඉවර වෙන තැනින් ඔයාලට ඕන නම් ඒක නවත්ත ගන්න පුළුවන්. ඒකට මේ විදිහට ඒක ඉවර වෙන තැනින් ඔයාලා ප්ලේ එක නවත්ත ගන්න නම් ඒ විදිහටම ක්ලික් කරලා මෙතෙන්ට ගිහිල්ලා මේ විදිහට මේක ක්ලීන් කරන්න ඕනේ. දැන් අපි බලමු හරියටම මේක වැඩ කරනවා කියලා. මෙන්න මෙතන ඉඳන් ප්ලේ කරලා බලමු. මෙන්න මේ විදිහට. ඉතින් ඔයාලට පේනවා ඉතින් පිට බෑග්ග්‍රවුන්ඩ් එක බ්ලර් වෙලා ලස්සනට තියෙනවා. ඒක මේක යද්දි මේක බ්ලර් එක නැති වෙනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපේ subscribe button එක add කරගන්න වැඩේ වෙන්නේ. ඉතින් මේක දැන් අපි යන්නේ අමාරුම කොටසට තමයි. ඒ තමයි වීඩියෝ එක එක්ස්පෝර්ට් කරන එක. ඔයාලට මුලින්ම මේක එක්ස්පෝර්ට් කරද්දි පොඩ්ඩක් අමාරු වෙයි. ඉතින් ඔයාලා යන්න එක්ස්පෝර්ට් project කියන එකට ගිහිල්ලා ඔයාලා මෙතන බලන්න හරියටම PC නේද තියෙන්නේ කියලා. ඊට පස්සේ ඔයාලා මෙතන ෆයිල් එක දෙන්න ලොකේෂන් එක. ඉතින් මම දැන් මෙතෙන්ට ගිහිල්ලා මගේ ලොකේෂන් එකට ඒක දෙනවා. ඊට පස්සේ ඒක සේව් කරලා ඊට පස්සේ මෙතන ඔයාලට එක්ස්පෝර්ට් ප්‍රොජෙක්ට් කියලා එකක් පේනවා ඇති. ඊට පස්සේ මෙන්න මේක කන්ටිනියු දෙන්න. ඊට පස්සේ මෙතන ඔයාලට පේනවා ඇති උඩ මේ විදියට එක්ස්පෝර්ට් වෙනවා. ඉතින් අපි එක්ස්පෝර්ට් වුණාට පස්සේ බලමු කොහොමද මේක වැඩ කරන්නේ කියලා. හරි ඉතින් මෙන්න මේ විදියට අපේ එක එක්ස්පෝර්ට් වෙලා තියෙනවා. ඉතින් එක්ස්පෝර්ට් එකේදී ඔයාලට ලැග් වෙනවා වගේ වෙන්නයි. ඒ වුණාට ඒක ලැග් වෙන්නේ නැහැ. උනාට පස්සේ මෙන්න මේ විදියට ලස්සනට ඔයාලගේ වීඩියෝ එක එඩිට් වෙලා තියෙනවා. ඉතින් මේක ඔයාලට මේ විදිහටම නැතුව වෙනස් විදිහට කරගන්නත් පුළුවන්. හරි ඉතින් මේ අදට ගෙනාවු වීඩියෝ එක මෙතන ඉවර වෙනවා. තාමත් subscribe කරලා නැති කෙනෙක් නම් අනිවාර්යෙන් subscribe කරන්න. ඉතින් subscribersලා 100 යන්න තව චූටි ගාණක් තියෙන්නේ. ඒකටත් subscribersලා subscribe කරලා නැති කෙනෙක් ඉන්නවා අනිවාර්යෙන් subscribe එකක් දෙන්න. එහෙනම් අපි තවත් කතා කර කර ඉන්නේ. වීඩියෝ එක මෙතන ඉවර කරනවා. එහෙනම් ඔයාලට ජය වේවා.